සම්බුද්ධ චරිතයේත් ශාසන ඉතිහාසයේත් වැදගත් සිදුවීම් ගණනාවක් සනිටුහන් වෙච්ච නිකිණි පුර පසළොස්වක පොහෝ දිනය අද. ස්වාධීන රූපවාහිනිය ඔස්සේ අපි අද උදෑසන පටන් ඔබේ සිත දහමින් පෝෂණය කරන්නට අවශ්‍ය බොහෝ කරුණු කාරණා ඔබත් එක්ක බෙදා හදා ගනිමින් ඉන්නවා. අද තාරුණ්‍ය තමයි හෙට රටේ අනාගතය. මේ තරුණ පරපුර දහමින් පෝෂණය කරන්නේ කොහොමද? නැත්නම් දහමට අනුකූලව ඔවුන්ගේ අනාගතය සකසගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව සැලකිලිමත් වෙති. අපි මේ ගෙන එන වැඩසටහන අපේ රටේ තරුණ දුවදරුවන්ට වඩාත් වැදගත් වේවි. නිවෙන තුරුණු සිත් වැඩසටහන. අපි නිවෙන තුරුණු සිත් වැඩසටහනින් අද දවසේ විශේෂ අවධානයක් යොමු කරලා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්මා වාචා යහපත් වචනය නිවැරදි වචන භාවිතාව හරහා කොහොමද Tamanගේ ආධ්‍යාත්මය පිරිපුන් කරගන්න කියන කාරණාව පිළිබඳව. අපි අදත් නිවෙන තුරුණු සිත් වැඩසටහනට ඊටාම ගෞරව නමස්කාර පෙරදරිව ආරාධනා කළා. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනෙහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජනීය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේට අවසරයි අපේ හාමුදුරුවනේ. ඒ වගේම අපේ වැඩසටහනත් එක්ක අද දවසේ සහභාගී වෙනවා බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුන කේන්ද්‍ර කරගනිමින් පවත්වාගෙන යනු ලබන සිංහල හා ඉංග්‍රීසි යන දෙමාධ්‍යයේම දහම් පාසල්වල දරුදැරියන්. විශේෂයෙන්ම තරුණ වියට එළඹෙන්නට බලාපොරොත්තු වෙමින් ඉන්න මේ දරුදැරියන්ගේ ප්‍රශ්න තමයි ප්‍රශ්නවලට පිළිතුරු සපයමින් තමයි අද දවසේ වැඩසටහන දියත් වෙන්නේ. ඒ ප්‍රශ්න ඔබේ ප්‍රශ්න බවට පත්වන බව අපි තාම හොඳින් දන්නවා. ඒ ප්‍රශ්න ඇසුරෙන් නිවැරදි වචනය පවත්වාගෙන යමින් කොහොමද අනාගතයට මුහුණ දෙන්නේ? දහම පිළිබඳ ඔබේ නැඹුරුව වඩාත් වැඩි කරගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව අපි කතා කරන්න සූදානම්. අපි තාම ගෞරව නමස්කාර පෙරදරිව ආරාධනා කරනවා ආචාර්ය මිරිස්සේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේට වැඩසටහනට සමාරම්භයක් ලබා ගන්නා ලෙස. තුනුරුවන් සතු අනන්ත අසිරිමත් වූ ගුණ බලයෙන් අපේ පින්වත් දරුවනුත් අමිල මහත්මයන්නුත් මේ රටෙහි හෝ ලෝක කොතැනක හෝ වෙසෙමින් මේ නිවෙන තුරුණු සිත් සදහම් සාකච්ඡාව නරඹන ඔබ සියලු දෙනාම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. අද මේ උතුම් පුරපසළොස්වක පොහෝ දවසේ දහමින් සැනසෙන ඔබේ සිත් තවදුරටත් සැනසීලා ලෞකික ලෝකෝත්තර දියුණුව පිණිස සියලු යහපතම සැලසේවායි ඊටමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. ඒ වෙනුවෙන් අද අපි අමිල මහත්මයා සඳහන් කළ විදියට ආරෂ්ඨාංග මාර්ගයේ ඇතුළත් ප්‍රධාන වශයෙන් ආරම්භ වෙන සම්මා වාචා යහපත් වූ වචනය. යහපත් වූ වචනය මේ රටින් රටට ජාතියෙන් ජාතියට සංස්කෘතියෙන් සංස්කෘතියට වෙනස් වෙන්න පුළුවන් මොනවද යහපත් වචනේ? ඒක යහපත් වචනයක් නොවේයිද? නැත්නම් ඒක නරක වචනයක්ද කියන එක. නමුත් අපි එහිදී අදහස දෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළ ආකාරයට කුමක්ද යහපත් වූ වචනේ වෙන්නේ. එතකොට රටක් ජාතියක් සංස්කෘතියක් ආගමක් කියන ගැටලුව නෙමෙයි. මනුස්සත්වයේ මුල් කරගෙන කුමක්ද මේ යහපත් වූ වචනේ කියන අදහස අපි ගන්නවා. දැන් බුදුදහමෙහි නිවන අරමුණු කරගත්ත පරම නිට්ඨාව නිවනනේ. දැන් මේ දරුවන්ට උනත් අදහස හිතට ගන්න ඕනේ බුදුදහමත් එක්ක තාරුණ්‍ය නැගී හිටිනකොට ඒ අමතක කරන්න බෑ. භවයේ දුකක්, සසර දුකක්, උපත ලබලා ඒක හරියට තේරුම් ගත්තේ නැත්නම් දුක නිර්මාණය කරගන්නවා. දැන් යෞවනත්වයට ඔබ අසුන්දර කතාවක් කියන එක නෙමෙයි. සුන්දර වෙන්න ඔබ ජීවිතයේ අර්ථාර්ථය දැක ගන්න ඕනේ. නැත්නම් සුන්දර බව හොයාගෙන ගිහිල්ලා අසුන්දර ගැටලු වලට අරමුණු වලට මුහුණ පාන්න පුළුවන්. බෞද්ධ සාහිත්‍යයේ කවුරුත් දන්න හැමදාම කතා කරපු කතාව කවුරුවක් පටාචාරාවක් වෙන්න ඕනේ නැහැ. ඒක මුතින් විස්තර කරන්න ඕනේ. තාරුණ්‍යයේ සිතුවිලි වලට මුල් තැන දෙන්න ගිහිල්ලා සමහරට අද වැටහෙන වචනය හිතට වහල් වෙලා හැඟීම් වලට වහල් වෙලා හොඳ නරක තේරුම් ගන්න බැරුව ටික ටික උස්මහත් වෙනකොට මේ දරුවන්ගේ හිත රිදෙන්නේ පොඩ්ඩක් රැවුල වෙනකොට
උස මහත් වෙනකොට අපි සියල්ලම දන්නවා කියලා හිතන තැනකට ගත්තොත් ධර්මයෙන් බැහැර වෙලා ලොකු විපත්තියක් වෙන්න පුළුවන්. පුතේ දුවේ ඔබේ වයස් ප්‍රමාණයත් එක්ක හිතලා බලන ඔබට තිබෙන අත්දැකීම් ප්‍රමාණය කොයිතරම්ද යම් වූද වැඩිහිටියෙක් හැටියට මව්දෙමව්පියෝ ගුරුවරු වෙන්න පුළුවන්. ඒ ඇත්තන්ගේ වයස් ප්‍රමාණයත් සමග උගත් අයෙක් අත්දැකීම් ඇති අයෙක් පෙන්වා දෙන අත්දැකීම් එක්ක ඇහුම්කන් දිය යුතු නේද කියන එක. තථාගත බුදුරජාණන් වහන්සේ ජීවිතයේ යථාර්ථය පෙන්눔 කළ භවයේ ඇති දුක් ඇති බව පෙන්눔 කළ වැඩිපුරම සතර පාය ඉපදිලා තියෙන අපි කවුරුත් අතීත සංසාර ගමනේ මේ ඊටාම දුර්ලභව ලැබුව මනුස්ස ජීවිතයෙන් උතුම් ප්‍රයෝජනයක් ලබන්න අපට මඟ පෙන්වලා දුන්නා. එහිදී තණ්හක්කයෝ මේ තෘෂ්ණාව මුළුමනින් බැහැර කරන්න ඕන. ඔබ තරුණ බව ඇත්ත. දැන් ඔබ අහන්න පුළුවන් තෘෂ්ණාව නැති කරොත් ආසාව නැති කරොත් අපි කොහොමද ඉගෙන ගන්නේ? අපි මේ අද මේ තරඟකාරී පරිසරය තුළ සාමාන්‍ය පෙළ උසස් පෙළ පහේ සෙස්සත් ඉඳලම මොනතරම් තරඟයකද ඉන්නේ. මේ අය පමණක් නෙමෙයි. ඔබේ දෙමව්පියන්ගේ පටන් තරඟයක ඉන්නේ. ඉතින් මෙතන ආසාවනේ. දැන් මෙතන තමයි තේරුම් ගන්න ඕනේ. සම්මුතිය තුළ සීලය පිහිටලා ඔබ ඒකට අනුගත වෙන්න. ඒකට කියන්නේ ආරම්භ ධාතු, නික්කම ධාතු, පරක්කම ධාතු. යහපත් වූ අරමුණක් වෙනුවෙන්. බෝධිසත්වයන් වහන්සේ බුදු වෙන්න වැඩ වාඩි වුණේ ඇසතු රුකමුල. අපි පසුව බෝධීන් වහන්සේ කියලා හඳුන්වන්නේ. චතුරංග වීරයෙන් අහලා තියෙනවද මොනවද චතුරංග වීරය කියලා අහලා තියෙන්නේ? ඇට ලේ මස් නහර වියකී සිඳී ගියත් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් මිස බුද්ධත්වයෙන් මිස නොනැගිටිමි. දැන් එතන උනන්දුවක් කැමැත්තක් නේ තිබුණේ. ඒකට කියනවා දෙක වැරදි කියලා නෑ. එතකොට ලෝභ දෝෂ මෝහ නෙමෙයි ලෝභ දෝෂ මෝහ බැහැර කරන්න. වැරදියට සිදුවෙන හැඟීම් ඉවත් කරන හැඟීම. ඔබ හැදිච්චකම විනය ශික්ෂණයේ සීලයත් එක්ක ඉගෙන ගන්න කැමැත්තක් ඇති කරගන්න. අදිමාත්‍ර ඡන්දය කියලා කියන අදිමාත්‍ර ඡන්දය බලවත් වූ කැමැත්තක් යහපත් වූ අරමුණක්. එතන ප්‍රාණඝාත නැහැ. සොරකම් නැහැ. ඇස කන ආදී ඉන්ද්‍රියන් වර්ධවා සතුට කිරීම බොරු කීම් මත් වතුර මද්ද්‍රව්‍ය පරිහරණය කියන මේ වයින් බැහැර වෙලා අර පංචශීලයේම ඒ ශික්ෂණයෙන් ඔබ අධ්‍යාපනයට යොමු වෙනවා. කැමැත්තක් තිබෙනවා. ආදී වශයෙන් උසස් අධ්‍යාපනය අනාගතයට ඔබ සැලසුම් කරනවා. යහපත් වූ අරමුණක් වෙනුවෙන්. එය පවතිනවා. ඒ අතර ධර්මයෙන් උගන්වනවා මේ සියල්ලම හටගත්ත වගේම නැති වෙනවා. සම්මුතිය තුළ අපි ධෛර්යයෙන්, උනන්දුවෙන්, උත්සාහයෙන්, නොපොසුබට වීරයෙන් අපි කටයුතු කරනවා. එහෙත් පරම සත්‍ය නම් ඕනම මොහොතක් අවසන් මොහොත විය හැකියි. මේ ලෝකේ හැම මිනිසෙක්ම ඉල්ලන්නේ පුතේ දුවේ සල්ලිම නෙමෙයි. ගේ දොර ධන දහන්නෙම නෙමෙයි. ආදරය, කරුණාව, ලෙන්ගතුකම. ඒක නිකම්ම වචන වලට දෙන්න බෑ. සම්මා වාචා වලින් දෙන්න ඕනේ. හදවතට දැනෙන ලෙන්ගතු වචනය. තව තවක් කියන්නේ. ඒ වචනේ මම කැමතියි. මගේ ජීවිතේම නෙවුණා. යම් තැනක දිවිනහ ගන්න හිතපු මම ජීවත් වෙන්න හිතුනේ ඔබේ වචනේ නිසා කියලා හිතෙන්න. ප්‍රේමණීයා මෛත්‍රියෙන් ඇතුළත් වෙච්ච ප්‍රේමණීය බවක් තියෙන්න ඕනේ. මధు බහානි මීපැණි වගේ වෙන්න ඕනේ. පුප්ප බහානි මලක්සේ හදවතට හිතට දැනෙන. ගූත්ත බහානි හැබැයි අපවිත්‍ර දුගඳ හමන නම් වචනයක් නොවිය යුතුයි. මෙලව ජීවිතයේ සැනසෙල්ල ඔය සැනසුණු හිතට තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ පරම නිට්ඨාව නිවන උනත් ඔබ තාරුණ්‍ය පටන් හිතනවා නම් බුදුදහමේ කෙලවර අපි කුමක්ද අරමුණු කරන්න කියලා ලෞකිකව සතුටින් ජීවත් වෙන්නත් එතෙන්ට අපි එනවා. ඉතින් මේ දරුවන්ටත් අහගෙන ඉන්න නර්මන ඔබටත් හිතන්න සම්මා වාචා. මගේ ජීවිතේ සම්මා වාචා. යහපත් වූ වචනය කොහොමද කියන එක බොරු කීම, කේලම් කීම, පරිස වචන, හිස් වචන කියන මේ හතරෙන් බැහැර වෙන්න අදිෂ්ඨානය පළමු කොට ඔබ හැම දිනාටම ආරාධනා කරනවා. නිවනෙන් අවසානය කරා යන්න බලාපොරොත්තු වන ඔබ හැමට නිවුණු හිතක් අනිවාර්යයෙන්ම වැදගත්. නිවුණු හිතකට නිවුණු වචන ඉතාමත් වැදගත්. නිවුණු වචන වලින් කතා බහ කරන දේවල්, ගනුදෙනු කරගන්නා දේවල් හරහා කොහොමද ඔබට ඔබ ආධ්‍යාත්මිකව පිරිපුන් පුද්ගලයෙකු බවට පත් කරන්න කියන කාරණාව පිළිබඳව සම්මා වාචා ඇසුරෙන් අපි කතා බහ කරමින් ඉන්නේ නිවුණු තුරුණු සිත් වැඩසටහනෙන්. අද බත්තර මුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුන කේන්ද්‍ර කර ගනිමින් පවත්වාගෙන යනු ලබන සිංහල හා ඉංග්‍රීසි කියන මේ මාධ්‍ය දෙකේම දහම් පාසල් වල දරු දැරියන් විශේෂයෙන්ම නවයෝන් විය තරුණ වියට පා තබන්නට බලාපොරොත්තු වෙමින් ඉන්න දුවදරුවන් ඉන්නවා. ඔවුන්ගේ ප්‍රශ්න වලට පිළිතුරු සැපයීම විදිහට තමයි අපි වැඩසටහන ඉදිරියට ගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ. අපි සූදානම් පළමු ප්‍රශ්නයට යමු වෙන්න. ඔබ ගැන හඳුන්වා දීමක් සිදු කරලා ප්‍රශ්නය යොමු කරන්න පුළුවන්. පින්වත් ස්වාමින්වහන්ස
වර්තමානයේ සම්මා වාචා නිවැරදි ලෙස භාවිතා නොවන අවස්ථාවල සමාජයේ යම් යම් කලහකාරී අවස්ථා දක්නට ලැබෙනවා අපිට. ස්වාමින් වහන්සේ වචනයකින් ජීවිතයක වටිනාකම උවද නැති කරන්න පුළුවන්. මේ අවස්ථාවේ සමාජයට පුංචි ඕදනක් දෙන්න පුළුවන්ද? හැබැයිවටමයි දුවේ පුතේ පළවෙනි තැන පටන් ගන්න ඕනේ අපි වගකීම අපි දෙමව්පියන්ට ආරාධනා කරනවා. ඔබ අහන ලද ප්‍රශ්නයට ඔබට උත්තරය ඔබේ දෙමව්පියොත් මේකට සම්බන්ධ වෙන්න ඕනේ. මොකද අපේ රටේ වුණත් මොන රටක භාෂාවකින් කතා කරත් අම්මා තාත්තා කියන දෙදෙනට කරන ආමන්ත්‍රණයත් එක්ක තමයි අපි වචන පෙළ භාවිතාව ඉගෙන ගන්න. එතකොට අපි දෙමව්පියෝ යම් වගකීමක් ගන්න ඕනේ දරුවන්ට ඒ පටන් ගන්න වචනේ තුල තමන්ට තමන් අකුරු උගන්නපු තමන් භාෂාව උගන්නපු තමන්ගේ දරුවගෙන්ම තමන්ට නරක වචනයක් හිත රිදෙන වචනයක් ජීවිතේම නැහෙන තරමට වචනයක් ඒ කටින්ම පිට නොවෙන්න. ඒ නිසා ඒ ගුණය දෙමව්පියෝ ගැන හැඳින්වුවේ ධර්මයේ පුබ්බාචරිය පුබ්බ දේව කියලා. තව ගුණ තිබෙනවා. මහා බ්‍රහ්ම ආදී වශයෙන් පෙන්눔 කළ මෙත්තා කරුණා මුදිතා කියන උපේක්ඛා කියන ගුණ සතර බ්‍රහ්ම විහරණ වශයෙන් දෙමව්පියන්ගේ ජීවිතවල තියෙනවා. හඳුන්වන පුබ්බාචරිය පුබ්බ දේව කියලා. పూర్ව ආචාර්යින් හැටියට සම්මා වාචා යහපත් වූ වචන හිත නොරිදෙන කරුණා මෛත්‍රිය සකස් වෙන කෙටියෙන් කිව්වොත් බොරු කියන්නේ නැහැ කියන තැන. මේ දරුවන්ටත් අහගෙන ඉන්න හැමදෙනාටම මතු කරොත් පෙන්වන්න කැමති අමල මහත්මයානි මම පැවිදුනේ අවුරුදු 9 දී. මගේ අම්මා මට මතකයි පුංචි කාලේ කියනවා බොරු නම් කියන්නේ නැහැ. දන්නවද ওই මහ පොළොව පැල තියෙන්නේ දැන් පේනවනේ. ওই මහ පොළොව පැලිච්ච තැන් වලින් යම රජුර ඇවිල්ලා බොරු කියන එක මහ පොළොවට ඇදගෙන යනවා. ගිහිලා ලෝදියවත් කරනවා. ඉතින් මම තර්ක කරන්න ගියේ නෑ. අද සමහර තරුණ දරුවෝ වගේ යම රජුරු මාව ගැන දන්නේ නැතිව ඇති. මාව අරගෙන යන්න ලැබෙන්නේ නැහැ කියලා එහෙම තර්කයකට ගියේ නෑ. හැබැයි පුංචි අදහසක් ආවා. අපාය ගැන මරණින් මතු ගැන ඇයි මම බොරු කියන්නේ? යම රජුරු හිටියත් නැතත් අර අම්ම කියපු දේත් එක පොළොව පලාගෙන ඇවිල්ලා නුඹ අරඤ්ඤය කියපෙකට නෑ මම බොරු කියන්නේ. හැකි තාක් දුරට දැන දැනවත් බොරු කියන්නේ නෑ. සෙල්ලමටවත් බොරුවක් කියන්නේ නෑ කියන එතන අදහස ආවා. දෙමව්පියෝ ඒ යුතුයකම ගන්න ඕන. එතකොට පුංචි කාලේ ඉඳලා අපි ඒ දේ ඉගෙන ගන්නවා. දැන් අපේ දරුවෝ සාමාන්‍ය පාසලේදී ඉගෙන ගන්නා වගේම ධර්මය, ඒ වගේම දහම් පාසල ඉගෙන ගන්නකොට, ඒ වගේම හැම ආගමික කටයුත්තකදීම පන්සිල් සමාදන් වෙනකොට මුසාවාදා කියන වචනේ තියෙනවනේ. ඒ ආධ්‍යාත්මික අදිෂ්ඨානිය අපි ඇති කරගන්නවා. දැන් බොරු කිව්වම පුරුදුනාම දිගින් දිගට මොකද වෙන්නේ? එයාට කියන බොරුකාරයා කියලා. බොරුකාරයා කියලා. දැන් අර එක දරුවෙක් ගොවිතැන් ගන්න තැනක ඉඳලා කොටියාවෝ කියලා කැලේ පැත්තේ ඉඳලා හැංගිලා කෑ ගැහුවා බොරුවට. ගොවිය දුවගෙන ආව එනකොට මෙයා hina වෙනවා. හරිලා ගියා. දෙවෙනි දවසෙත් කෑ ගැහුවා විහිළුවට. ගොවිය ඇවිල්ලා බලලා හැරිලා ගියා. තුන්වෙනි දවසේ ඇත්තටම කොටියාව කෑ ගැහුවට ගොවියෝ ආවේ නැහැ. ගොඩක් බොරුකාරයන්ට වෙන්නේ ඕක තමයි. ඒ නිසා හැකිතා දුරට සත්‍යවාදී වෙන්න ඕන. සත්‍යම් බනේ න කුජ්ජෙහිය. යාචිතෝ යජ්ජාස්පිස්මි ඊළඟට යමක් ඉල්ලුවොත් එහෙම ඇත්ත කතා කරන්න තරහ නොගන්න යමක් ඉල්ලුවොත් පුංචි දෙයක් හරි දෙන්න පුළුවනි නම් ඒක අන්න ඒ දෙයින් ඒ තේහි තීහිටානේහි ගච්ඡේ දේවාන සම්තිකේ දෙවියන් වෙතට යන්න පුළුවන්. සත්‍ය කතා කරන ඇත්ත කතා කරනවා කියන එක ඊටාම උසස්ම කරුණක්. ඒ නිසා අපිට පුංචි කාලේ ඉඳලා පුතේ දුවේ ඒ හදහස හිතට ආවොත් තරුණ වයසටත් වැඩි හිටුවත් හැකිතා දුරට බොරු කියන්න ඕන තැනක් කියලා හිතුණු නිස්සද්දව ඉන්නවා. හැබැයි බොරු කියන්නේ නිස්සද්දව ඉන්නවා. ධම්මේවා කතාරියව තුම්මේ භව. කතා කළ යුතු නම් සත්‍යම කතා කරනවා. නැත්තම් නිස්සද්ද මුලින් සඳහන් කළා වගේ සත්‍යම්බනේ න කුජ්ජය. දජ්ජාස් පස්මිම්පි යාචිතෝ. ඉල්ලුවොත් යම ටිකක් හරි දෙන්න අපේ හිත කියනවා. අර ඒ දේ හොඳ මගට පුරුදුනාම කාගේවත් හිතක් රිදවන්න තමන්ගේ පරිසරය තුළ නරක වචන හෝ පරිස වචන හිස් වචන කතා කරලා ඒ පරිසරයම දුගඳ හමන තත්යකට ඇති නොවෙන්න අපිට සකස් වෙන්න පුළුවන්. නිසා කුඩා කාලේ වගේම තරුණ කාලයට එනකොට හැකිතා දුරට මගේ කට පරිස්සම් කරගන්න ඕනේ කියන වචනේ කියන්නේ බොහෝ විටක ඒකත් එක්ක ඔබ පුතේ දැන් දුවේ ප්‍රශ්නය අහපු නිසා ඔබ කොයිතරම් දුවේ ඔබ සෞම්‍ය වුණත් මොන ආලේපයක් සකස් කරගෙන හිටියත් කට අරිනකොටම එළියට ආපු වචනය දුගඳයි කිව්වේ අර ආග්‍රහණයක් ගැන කතාවක් නෙමෙයි.
වචනයෙන් සංකේතවත් කරන දේ දුගඳක් නම් ඔබට ලැබෙන ගෞරවය ඔබ තුලින්ම හදවතින් මම මොන වගේ කෙනෙක්ද මොනවද කිව්වේ දැන් ඉතින් අලියතුන් ලවාවත් කියපු දේ ගිහපු දේ අද්දවන්න වෙන්නේ නැහැ කියලා හිතෙන්න පුළුවන්. අන්න ඒ අවබෝධයත් එක්ක ඔබ කතා කරන වචනය ධර්මයේ කියන්නේ ඉස්සෙල්ලා හිතන්න. අඩු ගානේ කියනකොටත් හිතන්න මගදිවත් නතර කරගන්න. හැබැයි වැරදිලා හරි කියුණා නම් ඒ ගැන අනුපස්සනා නැවත මෙනෙහි කළා. නැවත නම් මම මේක කියන්නේ නැහැ කියලා Tamanටම හරියට අපි වචනයක හදවතට තට්ටු කළා. ඊට පස්සේ මම මේක පාවිච්චි කරන්නේ කියන හිත ගන්න. ওই විදිහට පුරුදු වුණොත් සමාජයට වෙන වැරදි අඩු කරන්න පුළුවන්. කටින් අපිට සුවඳ හමන යමක් යම් කෙනෙකුට උදව් කරන්න ජීවිතය දෙන්න වචනෙට ලොකු දෙයක් කරන්න පුළුවන් පුතේ. අර දුවහපු වගේ ජීවිත විනාශ කරන්න නැති කරන්න පුළුවන් වචනය නිසා ඒ වගේම ජීවිත සුවපත් කරන්නත් පුළුවන්. අද නිකිණි පුරපසළොස්වක පොහෝ දිනේ ස්වාධීන රූපවාහිනිය ඔස්සේ නිවෙන තුරුණු සිත් වැඩසටහන සමග ඔබ එක්වන්නේ තාරුණ්‍යයට එළඹෙන තාරුණ්‍යයේ පසුවන දරුවන්ට කොයිතරම් මේ යහපත් වචන භාවිතාව වැදගත්ද කියන කාරණාව පිළිබඳව තමයි අපි කතා කරන්නේ. ආචාර්ය පූජනීය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේ සමග පත්තර මුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ දහම් පාසලේ දරුදැරියන් සමග. අපි සූදානම් දරුවන්ගේ ප්‍රශ්න වෙත යොමු වෙන්න. ඊළඟ ප්‍රශ්නය යොමු කරන්න පුළුවන්. My question is, Venerable Sir, while Sinhala is our mother language, some of us in our teenage years use English to speak with our friends and family. But sometimes there are words that have a good meaning and respectful meaning in English, but when translated to Sinhala, has a bad and unrespectful meaning in Sinhala. So there can be many differences and issues when speaking both languages. Venerable Sir, what is your idea about this? Thank you, dear son. As single-speaking people, most of us, sometimes we have to work in English. As in your case, you are studying in English medium, but your parents are native single speakers. And then you have to have an idea of our culture and our background. For example, when we recite by saying Buddhaṃ Saraṇaṃ Gacchāmi, I go to the Buddha for my refuge, or I take refuge in the Buddha. That means you are going to promise yourself to be kind and wise. All right? You are going to promise yourself. It's a spiritual promises, what you are going to dwell in your mind. I'm going to promise myself to be a kind and wise person. That means always just you are practicing compassion and wisdom in your lifetime. This is what we are supposed to follow throughout of our lives. And then, whatever language you are going to speak, but still your mind leads you how to do that, what to express through your mouth. It could be rightful, it could not be evil. By thinking this way with your own trained mind, and then you are going to express your feelings. You are going to put into words. It's all right. And then sometimes it doesn't matter what kind of language you are going to speak about, but still your mind is so pure. And then sometimes you feel, I'm all right. If you feel when you translate into other language, sometimes you may feel with that other person's reaction, oh, something different with my action and with other person's actions. So therefore, I have to explain my thoughts and expressions. For example, sometimes as Buddhist monks, no one is going to address us by saying, hey guys. But when you go to West, Mr. Amala, sometimes some people used to address even Buddhist monks, hey guys, what are you doing here? I know. They are not having any kind of, evil thoughts of expressions. That's the way of expression
in the West. So that's why they are used to address by saying guys. But here, even when we speak in English, we never address any respectable people by saying, hey guys, or hey man. You understand? Therefore, just we have to think about my heart and thoughts should be kind and wise, and then I have to put into language with pure thoughts. It doesn't matter, and then what kind of words we are going to talk about. My mind is so pure. Your mind is so pure, and then your words are definitely going to be pure. It's all right. And then other people understand or realize it's all right. I know. His mind is so pure. His heart is all right. It's all right. My son is all right. Person is all right. I understand what you meant. That's the way. Only thing is just you have to practice the Buddha's noble qualities of compassion and wisdom. Thank you. පින්වත් ස්වාමීන් වහන්සේ වචනය හොඳ යහපත් වචන මෙන්ම අයහපත් රළු වචන වර්තමාන සමාජයේ ළමා හා වැඩිහිටි අය විවිධ ස්ථානවලදී භාවිතා කරනවා. වචනය සමාජයේ යහපැවැත්මට බලපාන ආකාරය ස්වාමීන් වහන්සේ පෙන්වා දෙන්න පුළුවන්ද අපිට? පුතේ දැන් අපි මෙතෙක් සාකච්ඡා කරගෙන පැමුණුණා වගේ අදහස දැන් අපි ධර්මයත් එක්ක තරුණ ජීවිතවලටත් ගලපගෙන තමයි බලන්න ඕනේ. අමිල මහත්මයාණන් දැන් මේ වර්තමානයේ ඇතිවන සමාජික සංසිද්ධීන් බැලුවත් වචන මොනතරම් යම් විටක ආවේගශීලීව රටක් කලබන්න තරමට හේතු වෙනවද වුණාද කියන එක සමහර තැනක පැහැදිලි. ඒවා විවිධාකාරයෙන් අපි දකිනවා. ආර්ථික ප්‍රශ්න, සමාජික ප්‍රශ්න, දේශපාලනික ප්‍රශ්න වශයෙන් විග්‍රහයකට යනවා. දැන් මේ තරුණ දරුවන්ට කතා කරනකොට අපි දැන් දහමත් එක්ක කතා කරන්නේ. එතකොට තථාගත බුදුරජාණන් වහන්සේගේ දහම අපිට පෙන්වුම් කළේ සිත නිවන ආකාරයෙන්. සද්ධම්මෝ ඕසදූපමෝ. ශ්‍රී සද්ධර්මයේ උතුම්ම ඖෂධයක් වෙන්න ඕනේ. දැන් භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව නිරන්තරයෙන්ම ආදි කල්යාණම්, මජ්ජේ කල්යාණම්, පරියෝසానේ කල්යාණම්, සාතං සබ්බ්‍යංජනං, කේවල පරිපූර්ණං ආදී වශයෙන් මුල මැද අග කියන තුන් තැනම අර්ථ සහිතයි. කියන්නේ දැඩි ආසාව, තරහව, වෛරය, මුලාව මේවායින් බැහැර වෙලා වචන තමයි දේශනාව තුල තිබුණේ. ඒ ගැඹුරු ධර්මයත් එක්ක ගත්තම අප සාමාන්‍ය ජන සමාජයේත් පුතේ පෞල් පරිසරයේ ගෙදරින්ම ඊළඟට පාසලේදී ඔගොල්ලන්ගේ යාළුවෝ අතර කතා කළත් ඒ වචන හැකිතා දුරට සෞම්‍ය වචන වෙන්න පුළුවනි නම් වඩා හොඳයි. දැන් අමිල මහත්මයාණන් ඒ වචන අපි සඳහන් කළ යුතු නැහැ. මේ දරුවන්ට ඒවා හංගන්න ඕනේ නැහැ කියලා දෙන්න ඕනේ. දැන් සමහර වචන සමහරු පාවිච්චි කළා කරනවා. ওই තරහ ගියා කියන වචනේට මොකද්ද වචනයක් කියනවා මට මෙහෙම දෙයක් වුණා නැත්නම් ඒ ඇයට මෙහෙම දෙයක් වෙලා කියලා තරහ හොඳටම ගියාම ඒ වගේ සඳහන් කරනවා. දැන් ඒවා ඔබ තරුණ කාලනික සතුටක් වගේ ඔබට දැනෙන්න පුළුවන්. හැබැයි ඒවා ඕලාරිකයි. ඒක අර දැන් මම භික්ෂුන් වහන්සේ නමක්. මා කතා කරන වචනීය පියෝච ගරු භාවනීයෝ වත්තාච වචනක්කමෝ වෙන්න. ප්‍රියශීලී සම්භාවනීය ඔබට සුගතියක් යහපතක් අනාගතයේ සංසිඳීමක් හිත නිවන වචනය භික්ෂුවක් වෙන්න ඕනේ. භික්ෂුවකින් කෙරෙන්න ඕනේ. අපේ දෙමව්පියොත් ඒ වගේනේ. නැත්තම් අහන්න බල අම්මා ඔය මොනවද කතා කරන්නේ? තාත්තා ඔය කොහොමද ඔය කතා කරන්නේ? ඔය වචන වෙන කෙනෙක් අහන්න පුළුවන්. ඔබ ඔය දරුවෝ ඉදිරියේ කොහොමද කතා කරන්නේ? වැඩිහිටියෝ හැටියට කොහොමද? නැත්තම් ඔබෙන් අහන්න පුළුවන් තරුණ කාලේ ඔබ කාටද කතා කරන්නේ? කාටවත් වයස ගැන කියලා පුතේ නිගරු කරන්න එපා. මමත් වයසට යනවා, ඔබත් වයසට යනවා. අපි අම්ල තාත්තලත් වයසයි, ආච්චි සියලත් වයසට යයි. කිසිදු කෙනෙකුට වචනයෙන් වයස ගැන කියලා, ලෙඩ දුක් ගැන කියලා, ශාරීරික ඉන්ද්‍රියන් වල දුබලතාවය ගැන කියලා, ඇස් නොපෙනෙන්නේ නැත්තම්, කන් ඇහෙන්නේ නැත්තම්, ඇවිද ගන්න බැරි නම් ওই දේවල් කියලා අඩුපාඩු ගැන කියලා කවදාවත් වචනය පාවිච්චි කරන්න එපා, නිග්‍රහ කරන්න. ඒක අපිට අවබෝධය තිබෙන්න ඕන. බුදුරජාන් වහන්සේගේ ධර්මය වචනේ පටන් ගත්ත තැනයි කියාගෙන යනකොටයි නැත්තම් අවසන් වෙනකොටයි ඒ හැම තැනකම සෞම්‍යයි, පිරිසිදුයි, අර්ථ සහිතයි, කරුණා මෛත්‍රිය හට ගන්නවා. ගැඹුරු වචනෙන් ගත්තොත් ලෝභ දෝෂ මෝහ බැහැර කරලා අලෝභ අදෝෂ අමෝහ ඒවයි සකස් වෙන්න ඕනේ. සරල වචනෙන් ඔබට ගත්තොත් යහළුවෝ වුණත්, දෙමව්පියෝ වුණත්, වැඩිහිටියෝ වුණත් කොතනක ගියත් ඒ කතා කරපු වචනත් එක්ක යමක් ඉගෙන ගන්න තියෙන්න ඕනේ. හිත නිවෙන්න ඕනේ. මනුස්සකම මතු වෙන්න ඕනේ.
ඔබට මේක හෙන්න ඕනේ. ඔයා හරි හොඳ කෙනෙක් නේ. ඔයා කතා කරන විදියයි හැසිරෙන විදියයි ඒව දැක්කම මට හිතෙනවා ඔයාගෙන් මට ගන්න යමක් තියෙනවා කියලා. ඔබට අහන්න ලැබේ තව ටිකක් තරුණ වයසට ඉහළට යනකොට ඔබ උසස් අධ්‍යාපනයේ කෙළවරට යනකොට රටේ ලෝකෙ කොතනක ගියත් මොන භාෂා කතා කළත් අර්ථාන්විත වචනයක් හිත නිවෙන වචනයක් මොකක්ද ඒ කිව්වේ මට ඒක නැවත අහන්න ඕනේ කියලා කියන தത്വයට එන වචනයක් වෙන්න ඕනේ ඒක ධර්මයේ හඳුන්වනවා අණ්ඩකා කකස ආදී වශයෙන් රළු වචන නොවෙන්න ඒ වගේම පරුස වචන නොවෙන්න හදවත බිඳෙන්නේ නැති වෙන්න හදවත නෙමෙයි බිඳෙන්නේ හිතයි වෙනස් වෙන්නේ හදවත නොබිඳෙන්න හිත තුල තරහවක් ඇති නොවෙන්න අනුන් ඝට්ටනයක් ඇති නොවෙන්න කෙනෙකුගේ චරිතයට හානියක් නොවෙන්න වචන වෙන්න ඕන. දැන් සමහර වචන කතා කරන් පුතේ තිබිච්ච සංසුන් බවත් සමහර තැන්වල නැති වෙලා යනවා. අසමාධි සංවත්තනික සමාධිය බිඳෙන වචන කතා නොකළ යුතුයි. දැන් හොඳින් අපි කටයුතු කරගෙන ඉන්න වෙලාවක යෙහෙන් කතා කරන අපි හිතමු සංසුන්ව යහපත් වූ වචන කතා කරමින් ඉන්න තැනකට නපුරු වචන කියාගෙන පරුස වචන කියමින් නොගැලපෙන විදියට වචන භාවිතා කරන්න ගියොත් මොකද වෙන්නේ? එතන තුණු සම්පූර්ණයෙන්ම පරිසරය නැති වෙනවා. ඒක හඳුන්වන්නේ අමිල මහත්මයානේ එතන තිබිච්ච අර සංසුන් බව සම්පූර්ණයෙන්ම මෙයා ආව විතරයි විනාශ වෙලා ගියා. එහෙම නොවෙන්න පුතේ. ඒ අර බුදුරජාණන් වහන්සේගේ ධර්මයත් එක්කනේ දැන් දර්ශනේ අපි මුලේ හිතේ තියාගෙන කතා කරන්නේ. බුදුහාමුදුරුවෝ ආගම් නායකයෙක් හැටියට හිතනවට වඩා manussත්වයේ පිරිපුන් බව තේරුම් කරන්න මේ ලෝකෙට බිහි වුණු උත්තරීතර මිනිසෙක් හැටියට අපි දැක්කොත් හදවත්වල සුවපත් වෙන වචනය අපි එතනින් ඉගෙන ගන්නවා. අර මහා කරුණා මහා ප්‍රඥා කතා කරන්නේ ඒ නිසා. අනේ ඒ ටික ගත්තොත් පුතේ සරපරුස දඩබ්බර ඕලාරික අනුන්ගේ හිත රිදවන චරිත ඝාතනය කරන වයස ගැන කියලා ශාරීරික අඩුපාඩුකම් ගැන කියලා නිග්‍රහ කළ කතා කරන්නේ නැති වචන ඔස්සේ සිත් සුවපත් වෙන සරල වචනෙන් ගත්තොත් මමත් ලෙඩ වෙනවා වයසට යනවා මියදෙන බව දැනගෙන ජීවිතය පවත්වන්න කතා කරන්න ඉගෙන ගන්න කියන එක සම්මා වාචා මේ ටික හිතේ තියාගන්න දරුවට පමණක් නෙවෙයි අහපු අහනවා නම් හැම කෙනෙකුගේම හිතවලින් ඔබම ප්‍රශ්න කරන්න වචනයෙන් හදවත් බිඳිනවද සනසනවද කියලා ඔබටම තීරණය කරන්න පුළුවන්. Venerable Sir, the society is very hectic. It's very stressful with our studies. Therefore, we have not been using right speech all the time. Do we accumulate evil karma because of this? If yes, how can we clear it? Please explain. Yes, daughter. When you work with your studies under pressure, of course you have to use good thoughts for a good cause. If you have good thoughts, definitely you are going to express with honey words. At the same time, you are going to your deeds in a way of pleasure. According to the Buddha's noble teachings, you have to be mindful all the time. Sometimes you may feel this society is hectic and stressful. Therefore, it's hard to concentrate on our things, maybe on our studies, because of this stress situation. At that time, sometimes we don't know how to tackle with these kind of feelings. Even at that time, sometimes it could happen. I may use, bad or evil words towards my parents. It could not be happened, but sometimes you may feel I'm going to use kind of bad words. It's not harsh, but still kind of is not suitable. It could be happen. Sometimes I may address my peers. Even at that time, I feel, oh, I did kind of bad, evil things. How could I get rid of this kind of, behavioral problems? Sometimes you may feel, even at that time, have a long breath, breathe in and out. And then promise yourself, I have to be mindful with my own thoughts. According to the teachings of the Buddha, I know nothing is permanent. Each moment is having constant changes. When I use the words of me, M and A, I'm already past. That's the way of this nature of life. By thinking this way, I'm not going to cry, but to be mindful with a strong sense of self. And then I have to promise myself in any kind of environment, whether it's stress or not,
whether it's hectic or not, but all the time. I have to become a strong person with my own understanding or realization. What does it mean? I have to be a good daughter or good son, because I have to have a goal in my life. I want to make my parents happy all the time. I know even my teachers, those who are teaching us in our regular schools, of course, I had to fulfill their thoughts even. Not only that, after completion of my studies, I had to serve this world anyway. Therefore, I have to be strong-minded person with my thoughts and speech. Therefore, I have to speak something about good all the time. Otherwise, I know I'm going to accumulate evils or papa or bad karma. By practicing samma vacha or right speech, I can eradicate my past, evil karma, what I have done, and then I can be satisfied with my own understanding. Thank you. නිවෙන තුරුණු සිත් වැඩසටහන තුළින් ආචාර්ය පූජනීය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේගේ වැඩම කරවීමෙන් මේ දහම් කරුණු අපේ අනාගතයට වැඩදායී වන දහම් කරුණු කතා බහට ලක් කරමින් ඉන්නේ බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි දහම් පාසලේ දරුදැරියන් ප්‍රශ්න යොමු කරන්නට බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි ඊළඟ ප්‍රශ්නයට යොමු වෙන්න සූදානම්. ස්වාමීන් වහන්ස අපිට දැන් කාලේ අහන්න හම්බෙන ලොකුම අවවාදයක් තමයි අපේ දෙමාපියන්ගෙන් අපි කතා කරන වචන ටිකක් මෘදු කරන්න. ස්වාමීන් වහන්ස එතකොට අපි කොහොමද මේ විදිහට සුමිහිරි වචන යොදාගෙන අපේ එදිනදා ජීවිතයටත් දහමේ ආධ්‍යාත්මික දියුණුව ලබා ගැනීමටත් පාවිච්චි කරන්නේ කොහොමද කියලා පොඩි අවවාදයක් දෙන්න. දුව පොඩි නෙමෙයි ලොකු අවවාදයක් දෙන්න වටිනවා මේ ප්‍රශ්නෙට අමිල මහත්මයාණෙනි. මම සරලවම ඔබට සඳහන් කරන්න පුතේ දුවේ අම්මට තාත්තට වඳින ගාථා දෙක හොඳට තේරුමත් එක්ක පුරුදු කරන්න. දසමාසේ උරේකත්වා අම්මට වඳින ගාථාවත් බුද්ධිකාරෝ ආලිංගිත්වා කියන තාත්තට වඳින ගාථාව. කෙටින් සඳහන් කළොත් දසමාසයක් කුසේ දරාගෙන අම්මා ගුණැති නැනැති පිනැති නිරෝගී ප්‍රසන්න දරුවෙක් මට උපතින්ම බිහි වේවා කියන ප්‍රාර්ථනය ඒ ගාථාවේ තියෙනවා. ඒක නිතර හිතන්න. කිසි විටකවත් අකුරු උගන්නපු කට ව්‍යවහාරයට අම්මට සැරපරුසව කිසි විටකවත් නපුරු වචන නුවත් කතා වෙන්නේ නැහැ. තාත්තා බුද්ධිකාරෝ ආලිංගිත්වා කාට හරි අතපාල හරි දරදිය ඇදලා හරි මට නොපෙනුනේ ලෝකෙ පෙන්නලා දෙන්න. නොලැබුණු සැප සම්පත් මගේ දරුවට දෙන්න, මට වඩා ඉහළ උගත්කමක් දෙන්න. සත්පුරුෂ අපච්චි කෙනෙක් දරුව ගැන හිතනවා. ඒක තමයි අර කිව්වේ බුද්ධිකාරෝ ආලිංගිත්වා කියන වචනේ සියල්ල විස්තර කරන වෙලාව නෙමෙයි පුතේ. ඒ අදහස ජීවිතේ හැමදාම තිබෙන්න. ඔබ වගේ තාරුණ්‍ය දොරටුව ළඟ ඉන්න අයට පමණක් නේ තරුණ කියලා හිතාගෙන ඉන්න අවුරුදු 25 30 40 වුණත් කමක් නැහැ 50 කියලා තරුණ බව හිතාගෙන හිටියත් ඔය ඔක්කොටම කවුරු කන්ට කොඳුර ලංවල කිව්වත් නුඹ සමග ඉන්නවා කියලා පසු කාලේ ජීවිතේ අම්මා අප්පච්චිගේ ಗುಣ හොඳට බිහි වෙන්න ඉස්සෙල්ල පවා දෙමව්පියෝ මොන වගේද අපි ගැන හිතුවේ කියලා මතකයට ගන්න පුළුවන් නම් ඒක ජීවිතයේ ලොකු සැනසෙල්ල. එතකොට දෙමව්පියෝ ඔය හදවතින්ම කියන්නේ මයි පුතේ කියන දෙයක් ආදරයෙන් කියන්න, ලෙන්ගතුකමින් කියන්න. අපි දන්නවා ඕගොල්ලොත් මේ තියෙන තරංග විභාග අනුව ජීවිතයේ දේවල් අනුව තව ටික කාලෙකින් රස්සාවල් හොයන්න ගිහිල්ලා පිට රටකට යන්න ඕන නම් ඒව වෙනුවෙන් මේ දේවල් හිතනකොට ටිකක් මනස ව්‍යාකූල වගේ වෙන්න පුළුවන්. ඒ වුණත් පුතේ අපි ඔක්කොම කරන්නේ දුවේ ඕගොල්ලෝ වෙනුවෙන්. අපිටත් හදවතට සැනසෙල්ලක් ඕන කියන දෙයක් ආදරයෙන් කියනමයි පුතේ, කරුණාවෙන් කියන්න. ඕගොල්ලන්ගේ තියෙන ඒ ආතතිය ස්ට්‍රෙස් එක අපේ ඔළුවට දාන්න හදන්න එපා. අපිත් අප්‍රමාණ වැඩ කටයුතු වල ඉන්නේ. ඕගොල්ලන්ට කිව්වේ නැති වුණාට සමහර තැනක ණයතුරුස් වෙලා ලෙඩ දුක් තියෙද්දි බෙහෙතක්වත් ගන්නේ නැතුව ඕගොල්ලෝ වෙනුවෙන් මේ සියල්ල කරන්නේ. ඒ බව තේරුම් අරගෙන මයි පුතේ දුවේ කියන දෙයක් ආදරෙන් ලෙන්ගතුකමින් කියන්න. කර්ණිමෙත සූත්‍රයේ උගන්වපු වගේ අම්මා කෙනෙක් තම එකම දරුව වෙනුවෙන් ජීවිතය කැප කරලා කටයුතු කරනවා වගේ ඒ අම්මා අප්පච්චි ගැන හිතුවත් අර දෙමව්පියෝ අපිට ආදරෙන් කියන පුතේ මෘදු කොට කියන දෙයක් ලෙන්ගතුකමෙන් කියන සැරපරුස වෙන්න එපා කියන තැන කියන්න වෙන්නේ නැහැ. මයි හොඳ පුතා, ලොකු දුව, ලොකු පුතා, පොඩි පුතේ කියන වචනය හදවත් නිවෙන වචනයක් ගේ පුරාම ඇහෙන්න ඕනේ. කෙටියෙන් හැම කෙනෙකුටම හිතන්නට ආරාධනා කරනවා. Venerable Sir, nowadays when we are going to a public place, maybe a school or even gatherings, and sometimes in our own
house itself, we can hear so much of gossiping. And as Buddhist students who are following the teachings of the Buddha, we always try not to engage in this gossiping. But at one moment, we just give up the try and we always go and gossip with them. Venerable Sir, can you advise us on how we can control our minds at moments like this? Of course, you have to train your mind to control your mind and thoughts. At the beginning, we have to advise that way. But when we talk about the Buddha's teachings, just we have to look into with this. That means you have to be mindful all the time with your mind, at the same time with that environment. Whoever is going to, gossip, but still, you have to have a sensation of your own identity. That means I have taught by the Buddha or by our parents and teachers not to use harsh words, or simply say not to lie, not to use slanderous words, pisuna vacha, and not to use harsh words, parusa vacha, not to practice gossip, that means pisuna vacha. You are trained with those kind of teachings, and then you have to have an idea. It doesn't matter. Some are gossiping, but still, I have to be a right person with Samma Vacha. Sometimes you have to engage in their dialogue. Even at that time, all right, being among them, I have to be a right person, right daughter, right young person. Why am I going to use that kind of bad words or harsh words or gossip? I don't want to follow that kind of things. Of course, I have to follow my own identity, and then without hurting yourself, you can manage the environment. Dhammiva kata aryo atumi bhava. It comes in Dhamma. If you are going to talk about something, please talk something good. Should not be evil. Otherwise, be silent, be quiet all the time, right? You don't want to be a talkative all the time. And that means you are going to follow gossip. Otherwise, if you want to talk, if you want to share your feelings with your peers or friends or your parents or adults, of course, just use truthful word. Truthful word, just use. And then you feel, I'm all right. At the same time, I did something, good past. I follow something, good deeds. Just you have to think that way. That means the Buddha said always, just anisitocha viharati nachakincha loki upadhyati. Everything that has the nature of arising has the nature of passing away. You have to train your mind with that kind of teachings, and then nothing is permanent in this world. Therefore, even these people are, not right, but still I have to help these people to be right. At the same time, I have to be right person. It may help you. All right. Thank you. නිවෙන තුරුණු සිත් වැඩසටහනින් ආචාර්ය පූජනීය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේගේ වැඩම කරවීමෙන් බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි දහම් පාසලේ දරුදැරියන්ගේ ප්‍රශ්න විමසීමෙන් අපි මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යමින් ඉන්නේ. අපි ඊළඟ ප්‍රශ්නයට යමු වෙන සූදානම්. ස්වාමින් වහන්සේ මම දැන්ට කියවල තියෙන ජාතක කතාවල තියෙනවා බොරු කීම, කේලම් කීම වැනි දේවල් නිසා ඒ පුද්ගලයන්ට ඒවල ප්‍රතිවිපාක විඳීමට සිදු වූ අවස්ථා ගැන. තාම මං කියපු ජාතක කතාව තියෙන එක එක්තරා පොකුණක මාළුවෙක් ඉන්නවා. ඒ මාළුවගේ හැම රන්වන් පාටයි. නමුත් ඒ මාළුවගේ මුඛය විවෘත කරාම විශාල ගඳක් එනවා. දුඟද හමනවා. මං හිතන්නේ ඒ මාළුවට රන්වන් පාට හැමක් ලැබිලා තියෙන්නේ ඒ මාළුව කරපු පිනක් නිසා යම් කිසි ආත්මයක. මුඛය විවෘත කරාම දුගඳ හමන්නේ මුසා කීම, කේලම් කීම, පරුෂ වචන කීම වැනි දේවල් නිසා. ඒ වගේ මේ ජාතක කතාවෙන් අපේ සමාජයට යම්කිසි දෙයක් සංකේතවත් කරනවා. ඒ තමයි බොරු කීම, කේලම් කීම, පරුෂ වචන කීම වැනි දේවල් නිසා මුළු සමාජයේම දුගඳ හමන බව. ගෞරවනීය ස්වාමින් වහන්සේ, ඔබ වහන්සේට පුළුවන්ද බොරු කීම, කේලම් කීම, පරුෂ වචන කීම
හිස් වචන කීම් වැනි දේවල් නිසා අපට විඳීමට වෙන ප්‍රතිවිපාක ගැන පහදා දෙන්න. ඔබතේ හෝරා කීපයක්ම මේකට උත්තර දෙන්න ඕන ප්‍රශ්නයක් ඒකයි. ඒ තරමටම. දැන් මේ පුතාලට පමණක් නෙමෙයි. ඉතින් තරුණ කාලේ ඔබට වෙලාව තියෙනවද කියන එක සමහරවිට ඔබ ගැටලුවක් හැටියට හිතන්න පුළුවන්. අමිල මහත්මයානි තියෙනවා විමානවත්තු කියලා, ඒ වගේම ප්‍රේතවත්තු කියලා. පින් සිදු කිරීම යහපත් වූ ක්‍රියාවන් නිසා දෙවියන් බවට පත්වීමත්, දිව්‍යාත්ම ලැබීමත්, දැන් ওই පරුස වචන බොරු කීම, කේලාම් කීම, පරුස වචන, හිස් වචන කීම, වචනයෙන් සිදුවන වැරදි දේවල්. සම්මා වාචා නෙමෙයි මිච්ඡා වාචා වීම නිසා අර සිතින් වගේම කයින් වගේම වචනේ සිදුවෙච්ච වැරදි නිසා പ്രേතාත්ම ඉපදුණු කතා බොහොමයක් പ്രേතපත් වල අපි හොයාගන්න පුළුවන්. ඊළඟට පුතා සඳහන් කළා මේ ජාතක කතා පිළිබඳව. දැන් ඔය කාලේ පුතේ දිනපතා පාසලේ බුද්ධ ධර්මයේ කොටසෙන් වෙන්න පුළුවන්, දහම් පාසල වෙන්න පුළුවන්. ජාතක කතා වලිනුත් ලොකු අවවාද ආදර්ශ අපිට ගන්න පුළුවන්. දැන් බොහෝ විටක තරුණ අය අතර තියෙන අදහසක් තමයි අමිල මහත්මයානි ඔය ජාතක කතා කියමින් ඉඳලා තේරුමක් නැහැ. අපි කියන්න ඕනේ මේ කාලීන කතා ගැලපෙන දේවල් කියන අදහස. නමුත් manussත්වයේ ගැන හොඳ අදහස් මේ ජාතක කතා වලින් තිබෙනවා. ඉතින් පුතා සඳහන් කරේ ඔව් ඒ මාළුවා පෙර ආත්ම භාවයක බොරු කියපු ස්වභාවය යහපත් වූ චරිතය නිසා මාළුවෙක් වුණත් තිරිසන් ජීවිතයේ වුණත් රන්වන් පාටයි. හැබැයි කට අරිනකොටම විශාල දුඟතක් හමු වුණේ වචනය අර විදිහට බොරු කීම්, කේලාම් කීම්, පරුස වචන, හිස් වචන කීම් ආදී ස්වභාවයට පත් වෙච්ච නිසා දැන් പ്രേතවත්තු කතාවට අනුව සමහර විට പ്രേතයන් හිටියා. ඒ ස්වභාවයට පත් වෙලා විශාල പ്രേත හැබැයි යාගේ මූණ හොඳටම කුණු වෙලා. ඒ මූණ කුණු වෙලා බව පේන්න තිබෙන්නේ ඔය බොරු කීම්, කේලාම් කීම්, පරුස වචන, හිස් වචන කීම් නිසා. ඒව ඉතින් එතකොට තරුණ දරුවන්ට හිතෙන්න පුළුවන් ඔය අපිට පේන්නේ නැති ලෝකේ තියෙන දේවල් කියලා. මේ ජීවිතයෙන් පුතේ කල්පනා කළොත් ජාතක කතා වලින් ආදර්ශයක් ගන්නවා වගේම බොරු කිව්වම මේ දේ සිද්ධ වෙනවා. ඒ නිසා ඒක නොකිය යුතුයි. මෙලව ජීවිතයත් අසන්තෝෂය ඇති වෙනවා, පව් සිද්ධ වෙනවා, මරණින් මතු දුගති ඉපදෙන්න වෙනවා කියන අදහස වගේම එය බොරු කීමෙන් වළකිනවා කියන එක අපේ ජීවිතයට හැබෑවටම අවංක කියන වචනයත් එක්ක එන්න ඕනේ. ඉතින් අපි මේ ඉංග්‍රීසියෙන් උදරුව ප්‍රශ්න කරන නිසා අපි වචනේ පාවිච්චි කරට කමක් නැහැ. honesty කියන එක. ඒක honesty කියන එක ලෝකයේ පුරාම හොඳ වචනයක්. විශ්වාසය මත තමයි පුතේ ලෝකෙ ගොඩනැගිලා තිබෙන්නේ. විශේෂයෙන්ම තරුණකම රැකියාවට ගත්තත්, ගෙදර වුණත්, අම්මලා තාත්තලා සාම්භාරය පරිසරය තුළ වුණත් බොරු කියන එක්කෙනෙක් එක්ක ජීවත් වෙන්න අපහසුයිනේ. සමහරලාට නිවැරදි වචන කතා කරනකොට හොඳටම විශ්වාස කරනවා. හැබැයි එක බොරුවක් දෙකක් කියලා හසු වුණාට පස්සේ, ඔප්පු වුණාට පස්සේ ඊට පස්සේ මොකද්ද සිංහලෙන් කියන්නේ අමිල මහත්මයානි සරල නිදසුනක් කියනවා. නුඹ නම් ඔළුවෙන් හිටගෙන හිටිය කිව්වත් මම නම් ඔක පිළිගන්නේ නැහැ. නුඹ මහ බොරුකාරයෙක් නැත්නම් බොරුකාරයෙක් කියලා. ජාතක කතාවල වගේම පුතේ මේ ලෞකික වශයෙන්ම බොරුව පෞල් ජීවිතේ විනාශ වෙනවා. ඕගොල්ලන්ගේ දෙමව්පියෝ දරුවෝ අතර තියෙන විශ්වාසය නැති වෙනවා. ගුරුවරු ශිෂ්‍ය ශිෂ්‍යාව අතර නැති විශ්වාසය නැති වෙන යනවා. සමාජය අතර විශ්වාසය නැති වෙනවා. දැන් බැංකු පද්ධතිය වුණත් අමිල මහත්මයානි ගොඩක්ම මේ සත්‍යවාදීත්වය මත තමයි රැඳෙන්නේ. දැන් බොරුව ලියලා පෙන්වන්න පුළුවන්. බොරුව බොරු කරලා ඔප්පු තිරපු වශයෙන් කරන්න පුළුවන්. ඒ ඔක්කොම සම්මා වාචා නැති තැන තමයි මිච්ඡා වාචාත් එක්ක ඔව ක්‍රියාත්මක වෙන ආකාරය ඒව දකින්නේ. ඒ නිසා ජාතක කතා වලින් ආදර්ශයක් අරගෙන හොඳ නරක තේරුම් අරගෙන බොරුකාරයෙක් වෙන්නේ නැහැ කියන වචනට ආවොත් එයා අනුන් ભેද කරන කේලම් කියන දේවත් ඒ වගේම හිත රිදවන පරුස වචනවත් අර ඉස්සෙල්ල ප්‍රශ්න කළා වගේ හැමතැනකම වැඩිපුරම ඉඩක් වෙලාවක් තියෙනවා නම් අනුන්ගේ අඩුපාඩු ගැන කාපු බීපු හැට ඇඳුම් පැළඳුම් ගැන පෞල් දේවල් අවුල් කරන දේවල් මේවා කතා කරලා වචනයෙන් පව් කරගන්නවට වඩා යහපත් වූම දෙයක් පුතේ ඉගෙනීම ගැන වෙන්න පුළුවන් යහපත් ලෙස කාට හරි උදව් උපකාර කරන්න නැති බැරිඟුරු උදව් කරන්න ලෝකේ දියුණුවට දෙයක් අලුත් යහපත් වූ නිර්මාණ ශක්තියක් හිතන්න පුළුවන් න ะ ධර්මයේ සඳහන් කළා වගේ භික්ෂුන් වහන්සේ නමක් හැටියට අඩු ගානේ ඔබට අදහස් කරනවා හිත නිවා ගන්නත් අවශ්‍ය නැ අඩු ගානේ බුදු ගුණයක් අත්‍යස් දෙක වහගෙන ඒ දේ කරන්න හිත නිවෙනවා පුතේ මායාකාරී සිහින ලෝකයක හැමතිස්සෙම ජීවත් වෙන්න හදනවට වඩා අනාගතයේ සැලසුම් කරන්න ඕන. හැබැයි හිත නිවා ගන්න බුදු ගුණයක්වත් ඉඩ තියෙන වෙලාවක අපිට හොඳට පහසුයිනේ සිහිපත් කරන්න. ඔබ සුවපත් වෙන සම්මා වාචා හැබෑවටම යහපත් වෙනවා. ඒ මිච්ඡා වාචා වෙන්නේ නැහැ. ජීවිතයට සැනසෙල්ල. Finally, I've been attentive throughout this discussion. I have understood that right speech, Samma Vacha, has a major role in this society as well as in our day-to-day life. Considering the present society,
people face different problems and difficulties, especially at this period of time. People in mistaken or in purpose use harsh speech, which could lead to a very vicious reaction in the society. How can we maintain this Samma Vacha, right speech, throughout this life, and how will it be contributing towards a full stop in the samsaric journey? Yes, Pute. You have to start with your family. Also, you have to continue with your peers in your young society. As I explained throughout of this discussion, we have to focus on the Buddha's noble qualities such as compassion, wisdom, mercy, altruistic joy, helping, sharing our feelings and things among other people. With these kind of qualities, just we have to think. Verinesu manussesu viharama averino. According to the Buddha's noble teachings, among hatred people, we have to be calm and quiet hearted. Just we have to think about that way. There are lots of problems going on. At this present moment even, there are lots of problems, whether they are conscious or not. But still, some are just burning this society with anger, jealousy and hatred. We are asking you, of course. There are good things what they are talking about, of course. We have to support with compassion. We don't want to, violate or abuse any rules. What's going on in this society? Of course, just we have to ask other people to be calm and quiet. It doesn't matter, it doesn't mean you have to be a lethargic. Of course, you have to be strong with your mind and way of thinking, and then support with compassion. You have to give your helping hands. It's all right. But at the same time, just you have to have a small society among your own young people, young peers. This is what we really need, right? Because we have to have a bright future. This is what our parents are expecting. Therefore, we don't want to destroy our valuable time in this young, age. Therefore, we have to focus on what is right and what is not right. Especially when you express your feelings through your mouth, just you have to be mindful whether these kind of words are going to be burned out, right? Whether these words are going to calm down with mindfulness, always just act accordingly. And then we can reduce kind of problems, what's going on in this society, even present moment. Think about that. Thank you. මහනෙල් සුවඳමය කුඩමසු පිලී ගඳමය දෙකට එක දියමය හොඳට නරකට දෙකට කටමය. අපි මේ යහපත් වචන භාවිතාවට කට තමයි උපයෝගී කරගන්න. ඒ නිසා කටින් කතා කරන වචන නිරන්තරයෙන් යහපත් වෙන්න ඕන. දහම ඒ හඳුන්වා දෙන්නේ සම්මා වාචා නමින් සහ දහමේ කොයිතරම් ගැඹුරින් මේ වචනය සංවර කර ගැනීම පිළිබඳ කතාබහ වෙනවද කියන කාරණාව පිළිබඳ අපේ ගෞරවනීය දේශකයන්න් වහන්සේ ඉතාම හොඳින් පැහැදිලි කළා. මේ දරුවෝ අහන ප්‍රශ්නවලට පිළිතුරු වශයෙන්. ඒ ප්‍රශ්න ඔබේත් ප්‍රශ්න. හෙට ලෝකය ජය ගන්න, හෙට ලෝකයට දිරියෙන් මුහුණ දෙන්න බලාපොරොත්තු වන ඔබට හොඳින් යහපත් වචන භාවිතයෙන් කොහොමද ඔබ අනාගතයට මුහුණ දෙන්නේ කියන කාරණාව පිළිබඳ හොඳ විමසුමකට භාජනය කරන්න අපිට මේ වැඩසටහන තුළ හැකියාව ලැබුණා. බත්තර මුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජනීය මිරිසේ ධම්මික ගෞරවනීය ස්වාමින් වහන්සේට අපේ නමස්කාර පෙරදරි ස්තුතිය පිරිනමනවා. ඒ වගේම බත්තර මුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි සිංහල හා ඉංග්‍රීසි කියන මේ මාධ්‍ය දෙකේම දහම් පාසල්වල දරුදැරියන් සහභාගී වුණා. අපි ඔබටත් බෙහෙවින්ම ස්තුතියි. ඔබේ ප්‍රශ්න රටේම ඉන්න තරුණ දරුවන්ගේ ප්‍රශ්න බවට පත් වෙලා අද දවසේ උන්ට පිළිතුරු ලබා දෙන්න අපට හැකියාව ලැබුණා. අද මේ පුන් පොහෝ දිනේ ඊටාම වැදගත් තේමාවක් ඔස්සේ මේ කරුණු කාරණා ඔබට අප ගෙනාවේ නිවෙන තුරුණු සිත් වැඩසටහනින්. තවත් දවසක මෙවැනි කතාබහක නියැලෙන්නට බලාපොරොත්තු වෙන අදට සමුගන්නවා. ඔබට දහමේ සැබෑ අරුත දැනෙන දවසක් ප්‍රාර්ථනා කරමින් තෙරුවන් සරණයි.